අතරම අපේ keshatransplant family WhatsApp group එක ඉතා හොඳ දෙයක්. මොකද ඒක හරහා අපි කවුරුත් අලුත් දේවල් කතා වෙනවා. අලුත් දේවල් මේ කෙස් සම්බන්ධව කෙස් යන්නේකට treatments hair transplant ගැන නොයෙකුත් දේවල් මෙතන සාකච්ඡා වෙනවා. දැන් අද ක්ලයන්ට් කෙනෙක් අහලා තිබුණා Pyrilutamide ඒ බෙහෙත ඔළුවේ ආලේප කරන එක Finasteride ද්‍රාවණයට වඩා හොඳ නේද කියලා. දැන් ඇත්තටම මේක හොඳ ප්‍රශ්නයක්. Pyrilutamide කියන්නේ අලුත් බෙහෙත් වර්ගයක්. ඒක දැන් අපේ කෙස් යන්නේ androgens අපේ ලිංග හෝමෝන තමයි androgens කියන්නේ ටෙස්ටොස්ටරෝන්. ඒතර ටෙස්ටොස්ටරෝන් ඒ ඇන්ටෙනා එක රිසෙප්ටර් එක બ્લોක් කරන ඩ්‍රග් එකක්. ඒතර ඒක වෙන්නේ ඒ බෙහෙත ගත්තාම අර androgen රිසෙප්ටර් එක හරහා කෙස් වර්ධනය අඩු වෙන සිග්නල් එක બ્લોක් කරනවා. ඒකයි උතන වෙන්නේ. මොකද ඒ ඇන්ටෙනා එකට ඒ රිසෙප්ටර් එකට බයින්ඩ් වෙන්න බෑ. ඒකට සම්බන්ධ වෙන්න බෑ. ඒ හින්දා සිග්නල් එක අඩු වෙනවා. ඒ හින්දා කෙස් ගහට වැවෙන්න කෙස් ගහ වර්ධනයට ඉඩ දෙනවා. කෙස් ගහ ඇනර්ජන් එක, ඒ කියන්නේ වර්ධන චක්‍රයේ ඇනර්ජන් එකේ ඉඳලා අක්‍රිය කාඩ ටෙල්ජන් එකට යැවීම නතර කරනවා. එතකොට කෙස් ගහ වැවෙන්න දෙනවා. මේ ක්ලයන්ට් අහනවා මේ බෙහෙත Finasteride එකට වඩා හොඳ නේද කියලා. මෙතන ගැටලුව තින්නේ හොඳ නරක තෝරන්න ඉස්සලා අපි බෙහෙත ගැන පොඩ්ඩක් දැනගන්න ඕනේ. දැන් ඇමරිකාවේ දැනට කරලා තියෙන්නේ phase 1 trial එකක්. phase 1 කියන්නේ ඒ බෙහෙත සෞඛ්‍ය ආරක්ෂිත කියලා තෝරන්න විතරයි. ඒකේ සාර්ථකත්වය බලන්න නෙවෙයි. චීනෙන් results වගේක් ඇවිල්ලා තියෙනවා. හැබැයි චීනෙන් එන results අපිට දැනටම ඒ දත්ත ෂෝ කරන්න ටිකක් අමාරුයි. ඇමරිකාවෙන් එන ඒවා අනිවාර්යයෙන්ම ෂෝ කරන්න පුළුවන් දත්. ඉතින් ඒකේ අපි දන්නවා මේ බෙහෙත සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා. ඒකේ side effects කිහිපයක් තියෙනවා. ඔළුව කහන ගතියක්, පොඩි වේදනාවක්, මේ ඒක වේලෙන ගතියක්, ඒ වගේ ස්වභාවයක් තියෙනවා. නමුත් මේ බෙහෙත සාමාන්‍යයෙන් හොඳයි. ගැටලුවක් නැහැ කියලා ඒක මේ තහවුරුලා තියෙනවා. ඉතින් ඒ Pyrilutamide බෙහෙත ගැන තව ඇත්තටම කියන්න අමාරුයි. මොකද තාම ඒක අලුත් බෙහෙතක්. ඒක තාම trials කරගෙන යනවා. ඒක තාම FDA එකෙන් රෙජිස්ටර් කරලා නැහැ. ඉතින් තව කාලයක් දෙන්න ඕනේ මේ බෙහෙත හොඳද නැද්ද කියලා තෝරන්න. හැබැයි ඒකේ සමහර විට ඒක හොඳ බෙහෙතක් වෙන්න පුළුවන් කාලෙත් එක තමයි අපි දැනගන්න පුළුවන්. දැනට නම් තියෙන හොඳ බෙහෙත Finasteride ද්‍රාවණය 0.25. ඒක FDA එකෙන් ලයිසන්ස් කරලා තියෙන මේ ඇමරිකාවේ බෙහෙත් පාලනය කරන්නේ. ඉතින් ඒක හරහා තමයි අතරම හුඟක් දත්ත අනුව තමයි ඒගොල්ලෝ තීරණ ගන්න. ඉතින් ඒක තමයි හොඳම සෞඛ්‍ය ආරක්ෂිත හොඳම බෙහෙත දැන්ට කෙස් යන එක පාලනය කරන්න. ඒක දවසට එකපාරයි ගන්නත් ඕන. අපෙන් අතරම නොමිලේ ගන්න පුළුවන්. මාස වතාවත් අපි ඔක්සිජන් එක හරහා කල්නවා. අනේක අතරම දැන්ට රුපියල් 50000ක් විතර වටිනවා. ඉතින් කෙසේ වෙතත් කෙස් සම්බන්ධව තව උපදෙස් ඕන නම් අමතන්න 076 96 65 660 ඔබ 074 360 0671. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි kesha transplant